හෙලෝ යාළුවනේ, ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ අකිල ටෙක් YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ hard drive එකක් කොහොමද RAM එකක් බවට පත් කරගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ඕගොල්ලෝ මුලින්ම this PC වල properties යන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන advanced system settings කියලා එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන performance කියන tab එක යටතේ තියෙනවා settings කියලා ඒකට යන්න. ඊට පස්සේ advanced යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා change කියලා ඒකට යන්න ඕන ඕගොල්ලෝ. ඊට පස්සේ මෙතනින් ටික් එක අයින් කර ගන්න ඕන. ඊට පස්සේ මෙතනින් custom size කියන එක දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට ඕගොල්ලන්ට කැමති ගානක් දෙන්න පුළුවන්. මම දැනට දෙනවා GB 7ක්. GB එකක් කියන්නේ MB 1027ක. ඒක ගුණ කරන 4 6096 ඊට පස්සේ ඕගොල්ලෝ මෙතන ටයිප් කරගන්න මෙතන ටයිප් කරගන්න ඊට පස්සේ සේගම් වැඩ ටික ඉවරනාට පස්සේ සෙට් කරලා ඕකේ එක ගන්න ඊට පස්සේ මේකටත් ඕකේ දෙන්න මෙතනින් ඇප්ලයි කරලා ඕකේ එක ගන්න මෙතනිනුත් ඕකේ එක ගන්න දැන් රීස්ටාර්ට් කරන්න කියලා මැසේජ් එකක් එනවා මම මේක පස්සේ රීස්ටාර්ට් කරගන්න ඊට පස්සේ PC එක රීස්ටාර්ට් කරාට පස්සේ ඕගොල්ලන්ගේ PC එක කලින් තිබ්බට වැඩිය ස්පීඩ් වෙයි අදට මම වීඩියෝ එකෙන් සමු ගන්නවා ඕගොල්ලන්ට කැමති නම් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරගන්න ෂෙයා කරගන්න